ව්‍යාපාරික ලෝකයේ නවතම පුවත් සමගින් අදත් අද දෙරණ Biz Journal. ශ්‍රී ලංකාවේ මූල්‍ය බංකොලොත් භාවය පිළිබඳව සොයා බැලීම සඳහා පත් කරන ලද පාර්ලිමේන්තු විශේෂ කාරක සභාව පසුගියදා රැස් වුණා. ආර්ථික විද්‍යා විශේෂ ශාස්ත්‍රය නියෝජනය කරමින් මෙරට ප්‍රමුඛ පෙළේ විද්වතුන් රැසක් මෙම කාරක සභාවේදී සිය අදහස් දක්වා සිටියා. රාජ්‍ය විසින් බංකොලොත් භාවය ප්‍රකාශයට පත් කිරීමට මූලික වූ හේතු සෙවීමේ පාර්ලිමේන්තු විශේෂ කාරක සභාවට අපගේ ආරාධනය පිට පැමිණි ඔබ සෑම දෙනා ඔබතුමාලා සියලු දෙනාම ඊටාම ආදරයෙන් ගෞරවයෙන් පිළිගන්නවා. පළවෙනි කරුණ විදිහට මා උත්සාහ කරන්නේ ආර්ථිකයේ පැවති ව්‍යුහාත්මක තත්ත්වයන්. ඒ වගේම ඒ ව්‍යුහාත්මක තත්ත්වයන් හරහා විශේෂයෙන්ම පශ්චාත් යුද අවධියේදී ආර්ථිකයේ අභ්‍යන්තර සහ බාහිර ස්ථායීතාවයන්ගේ දර්ශක දිහා පරීක්ෂා කරද්දී අපි ගැටුම් පිළිබඳ විග්‍රහයන්ගේදී එහෙම නැත්නම් අර්බුද පිළිබඳ විග්‍රහයන්ගේදී හඳුනා ගන්නවා early warning signals කියලා. අනතුරු කල්තියා හඳුනා ගැනීමේ සංඥා නිකුත් වෙලා තිබුණා මේ ආර්ථිකය පිළිබඳවත්. එතකොට ඒ පිළිබඳව නොසලකා හැරීම මේ අර්බුදයට අපි ඒ කියන්නේ බංකොලොත් භාවය ප්‍රකාශ කිරීමට පළමු හේතුවක් වශයෙන් මා අවබෝධ කරගන්නවා. දැන් උදාහරණයක් වශයෙන් කිව්වොත් එහෙම ඒකට අපේ තියෙනවා ට්වින් ඩෙෆිසිට් කියලා. ඒ කියන්නේ බජට් ඩෙෆිසිට් එකයි ආණ්ඩුවේ අයවැය හිඟයයි ඊළඟට වෙළඳ හිඟයයි. ඒක විශේෂයෙන්ම දත්ත පරීක්ෂා කිරීමේදී අපිට පේනවා දැන් එය නරක අතට හැරෙනවාය කියන එක විශේෂයෙන් 2013 වගේ වර්ෂවලින් පස්සේ දත්තවලදී පේනවා. නමුත් මේ ප්‍රශ්නය කෙලිම බැලුවහම මේක ඩොලර් නැතිකම පිළිබඳ ප්‍රශ්නයක්. විදේශ විනිමය නැතිකම පිළිබඳ ප්‍රශ්නයක්. විදේශ විනිමය නැතිකම කියන එක අපිට දිගින් දිගටම දකින්න පුළුවන්. මොකද අපේ විදේශ විනිමය අනුපාතයේ පිරිහීමයි. අපි ඕක පටන් ගන්න පුළුවන් 48 ඉඳලම ඊට පස්සේ එහෙම නැත්නම් 77 ඉඳලා පටන් ගන්නත් පුළුවන් කතාව. 95 ඉඳලා පටන් ගන්නත් පුළුවන්. ඉතින් ඒකේ කෙලවරක් නැහැ. නමුත් දැක්කහම අපිට තියෙන දේ තමයි අපි අනෙකුත් ආසියාවේ රටවල් එක්ක බලනකොට අපි අවධානය යොමු කළේ නැහැ ඔය එක්ස්ටර්නල් ෆයිනෑන්ස් කියන ප්‍රශ්නෙට. ඒ කියන්නේ විදේශ විනිමය අපිට ඩොලර් මුද්‍රණය කරන්න බෑ අපිට. ඩොලර් අපි හම්බ කරන්න ඕන. ඩොලර් මුද්‍රණය කරලා තමන්ගේ ණය ගෙවා ගන්න පුළුවන් ඇමරිකාවට විතරයි. අනිත් කාටවත් ඒ වැඩේ කරන්න බෑ. අනිත් අය හැමෝම මේක හම්බ කරන්න ඕන. එතකොට ඒ හම්බ කිරීම අපේ රටේ සිද්ධ වුණේ නැහැ. හම්බ වෙන්නේ කොහොමද? අපනයන වැඩි කිරීමෙන් පමණයි. වෙන කිසිම හේතුවක් නැහැ. අපි අපනයන වැඩි කිරි අයි මම වෙනම කිසිම හේතුවක් නැහැ කියන්නේ දැන් තමාට මේ දවස්වලත් අපි කතා කරන්නේ කාරණා තුනකින් ඩොලර් හම්බ කිරීම ගැන. පළවෙනි එක IMF එක ඇවිල්ලා අපිට ඩොලර් ටිකක් දීලා හිටන් දැන් අපිට ණය ටිකක් ආයේ එනවා. IMF එකෙන් අරුණාම World Bank එකෙන් ඒ ආසියානු සංවර්ධන බැංකුවෙන් ඔය පුංචි දේවල් එනවා. ව්‍යාපෘති ණය හරි මොනවා හරි. පළවෙනි එක. දෙවෙනි එක අපි කල්පනා කරනවා සංචාරකයෝ කීප දෙනෙක් දැන් ආයේ වැඩිපුර එයි ලංකාවට කියලා. ඉතින් සංචාරකයෝ එන ප්‍රමාණය දෙගුණ වුණත් අපි හිතන්න ඕනේ අපි ඩොලර් කීයක් ඒකෙන් හම්බ කරගන්නවද කියලා. තුන්වෙනි එක අපි කල්පනා කරනවා මැද පෙරදිග ඉන්න කම්කරුවන්ගෙන් රට හැර ගිහිල්ලා වැඩ කරන කම්කරුවන්ගෙන් අපිට තව කීයක් හරි ලැබෙයි දැන්. ඉතින් අපි හැමදාම පත්තරෙත් මේවා ටික තමයි හයිලයිට් කරගෙන යන්නේ. අපිට දැන් මේ මාසේ මෙච්චර වැඩි වුණා මේ මාසේ මෙච්චර සංචාරකයෝ ආවා කියලා. ඉතින් ඔය ඔක්කොම එකතු කරලා ගත්තාම මේ මැද පෙරදිග මිනිස්සු වෙන මේ විදේශ සංක්‍රාම කියන එක රටේ සෞභාග්‍යයේ ලක්ෂණයක් නන් නෙමෙයි. මම විශ්වාස කරන දෙයක් තමයි දැන් ලංකාවේ ආර්ථික ප්‍රතිපත්තිය සහ දේශපාලන ප්‍රතිපත්තිය අපි දිගින් දිගටම පටල ගන්නවා. අපි පෞගේ කාලෙම ආර්ථික ප්‍රතිපත්තිය කියලා පාවිච්චි කරේ දේශපාලන ප්‍රතිපත්තිය. උදාහරණයකට මහින්ද රාජපක්ෂ මහත්මයා ආවට පස්සේ අපි තව මහින්ද චින්තනය තමයි ආර්ථික ප්‍රතිපත්තිය කියලා. එතකොට ඕකෙන් වෙන්නේ ඒ ප්‍රතිපත්තිය තුළ හදන දේ එහෙම නැත්නම් සංවර්ධනය කරන දේ ඊළඟ ආණ්ඩුව වෙනස් කරනවා. අපේ මෑත ඉතිහාසය ගත්තම අපිට මතකයි දැන් හම්බන්තොට එයාපෝට් එක හරිද වැරදිද කියන එක නෙමෙයි. හැබැයි ඊළඟ ආණ්ඩුව ඇවිල්ලා වී දානවා. අපි පෝට් සිටි එක නවත්තනවා. ඊළඟට මොනෝ රේල් එකකට බඩු පටවන්න බෑ කියලා ඒක නවත්තනවා. දැන් ආයෙ අපි පටන් ගන්නවා.
මේ කොච්චර පාඩුවක් වුණාද මේ ආර්ථික ප්‍රතිපත්තිය තුළ දේශපාලන රිංගලා. මෙරට ඉදිකිරීම් ශේෂ්ත්‍රය යළි නගා සිටුවමින් එය ජාතික ආර්ථිකයට පුළුල් ලෙස දායක කර ගැනීම ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාගේ අරමුණ බව ජාතික ආරක්ෂාව පිළිබඳ ජනාධිපති ජ්‍යෙෂ්ඨ උපදේශක හා ජනාධිපති කාර්ය මණ්ඩල ප්‍රධානී සාගල රත්නායක මහතා පවසනවා. ඉදිකිරීම් කර්මාන්තය පුනර්ජීවනය පිළිබඳ විධායක කමිටුව පසුගිය සතියේ රැස් වූ අවස්ථාවේදී සාගල රත්නායක මහතා මේ බව සඳහන් කර සිටියා. පසුගිය සමයේ පැවති ආර්ථික ගැටලුකාරී තත්ත්වය හමුවේ මෙරට ඉදිකිරීම් ක්ෂේත්‍රයේ මතු ගැටලු සහ ඒවට විසඳුම් ලබා දෙමින් කර්මාන්තයේ නිරත වූවන්ට සහන සැලසීමට රාජ්‍යගත තීරණවල ප්‍රගතියද මෙහිදී දීර්ඝ ලෙස සමාලෝචනයට ලක් කෙරුණා. ඉදිකිරීම් කර්මාන්තකරුවන් වෙත රාජ්‍ය මගින් ගෙවීමට ඇති මාස 3ක් පැරණි හිඟ බිල්පත් මෙම අගෝස්තු මාසය තුළ ගෙවා අවසන් කිරීමට හැකිවනු ඇති බවද කමිටු සමාජිකයින් මෙහිදී පෙන්වා දුන්නා. විදේශ ආධාර යටතේ මෙරට ක්‍රියාත්මක කර පසුගිය ආර්ථික ගැටලුකාරී තත්ත්වය හමුවේ අතරමඟ නවතා දැමුණු සංවර්ධන ව්‍යාපෘති කඩිනමින් යළි ආරම්භ කිරීම රාජ්‍යයේ අපේක්ෂාව බවත් ණය ප්‍රශස්ත කරන වැඩසටහන සාර්ථක කර ගැනීමත් සමග එම කටයුතු සක්‍රියව ක්‍රියාත්මක කිරීමට හැකිවනු ඇති බවත් සාගල රත්නායක මහතා මෙහිදී වැඩිදුරටත් අදහස් දක්වමින් සඳහන් කර සිටියා. යනුව ලෝක බැංකුවේ සහ ආසියානු සංවර්ධන බැංකුවේ සහාය ඇතිව මෙරට ක්‍රියාත්මක කර ඇති සංවර්ධන ව්‍යාපෘති කොතෙක් දුරට වැඩ නිම කර ඇද්ද යන්න මෙන්ම ඒවායේ ප්‍රගතිය පිළිබඳ වාර්තාවක් ලබා දෙන ලෙසද සාගල රත්නායක මහතා මෙහිදී විදේශ සම්පත් දෙපාර්තමේන්තුවේ නිලධාරීන් වෙත උපදෙස් ලබා දුන්නා. ශ්‍රී ලංකාවේ ඛනිජ සම්පත් කර්මාන්තයේ උන්නතිය වෙනුවෙන් දිවයින පුරා විසිරී සිටින ඛනිජ අපනයනකරුවන්ගේ ඒකාබද්ධතාවයෙන් යුතුව නව වාණිජ මණ්ඩලයක් ස්ථාපිත කිරීම පසුගියදා සිදු කෙරුණා. ඛනිජ අපනයනකරුවන්ගේ වාණිජ මණ්ඩලය ලෙසින් හඳුන්වනු ලබන මෙම නව වාණිජ මණ්ඩලය මගින් ශ්‍රී ලංකාවේ ඛනිජ සම්පත් කර්මාන්තයේ කාර්යක්ෂමතාව සහ තරගකාරීත්වය ඉහළ නැංවීම මෙන්ම ඉහළ වටිනාකමක් ඇති රැකියා අවස්ථා නිර්මාණය කිරීමට සහ නව දැනුම හුවමාරු කිරීමට දායකත්වය ලබා දෙනු ඇති. මීට අමතරව ඛනිජ සඳහා දේශීයව අගය එකතු කිරීම සහතික කිරීම සඳහා උපරිම ලෙස දායක වෙමින් ශ්‍රී ලංකාව සඳහා උපරිම වටිනාකම රඳවා ගැනීම ප්‍රමුඛත්වයේ හිලා කටයුතු කරන බව එම වාණිජ මණ්ඩලය සඳහන් කරනවා. ඛනිජ අපනයනකරුවන්ගේ වාණිජ මණ්ඩලය නිල වශයෙන් දියත් කරන ලද්දේ ඛනිජ සහ ඛනිජ පාදක නිෂ්පාදන කැණීම් සැකසුම් අගය එකතු කිරීම සහ අපනයනය කරන ශ්‍රී ලංකාවේ ප්‍රමුඛ සමාගම් වලින් සමන්විත සහයෝගිතා මුලපිරීමක් වශයෙන් බව මේ පිළිබඳව අදහස් දක්වමින් එහි ආරම්භක සභාපති අමිල ජයසිංහ මහතා ප්‍රකාශ කළා. Today we are launching the Chamber of Mineral Exporters. The reason for us to have this, all these companies have been in existence for the last 20-30 years. Bogala has been there for 150 years. But we have realized that by getting together, we can face the challenges in a better way. And also we want to advance the mineral resource industry and do more value addition in Sri Lanka, because working together it is much easier. And some of our goals are to make the mineral industry a main foreign exchange earner, to promote foreign investment and encourage more industries to come into this industry. And also, most importantly, we want to work with the public sector to make proper mineral policies and other legal policies to make sure that we can operate in a sustainable way. Mineral industry එකේ තියෙන ආයතන අවුරුදු 20 30 පරණ ආයතන තියෙනවා. ඒවා එකතු වෙලා අපිට ඉදිරිපත් වෙලා තියෙන ප්‍රශ්න විසඳා ගැනීමට සහ අපේ රටේ මිනරල් ඛනිජ ද්‍රව්‍ය අපනයනය හරහා ආදායම වැඩි කර ගන්න සහ ආයතන දියුණු කර ගැනීමේ චේතනාවෙන්. එතනදී අපිට ඉතාම වැදගත් දෙයක් තමයි රටේ මේ කර්මාන්තය දියුණු වෙන්න නම් අපේ රටේ ඛනිජ ප්‍රතිපත්තිය හරියාකාරව තියෙන්න ඕනේ. ඒ නිසා අපි CME ආයතනය විවිධ රාජ්‍ය ආයතන සමග සාකච්ඡා කොට අපගේ අදහස් ලබා දීලා තියෙනවා මේ කර්මාන්තයේ අනිත් රටවල් සමග කරට කර සටන් කර ඉදිරියට යාම නම් කල යුත්තේ කුමක්ද කියලා. මෙහිදී ඊටාම වැදගත් බලපෑමක් තියෙන දෙයක් තමයි ඉඩම් අයිතිය. මොකද අපේ රටේ අනිත් නීති ගොඩක් තිබ්බත් ඉඩම් අයිතිය තියෙන ප්‍රශ්න හින්දා ඛනිජ අපේ රටේ ඛනිජත් හොඳට තියෙනවා, ගොඩක් ಜಾති තියෙනවා ඛනිජ. ඒවා හාරන්න තියෙන හැකියාව අඩුයි. ඉතින් ඒ නීති පිළිබඳව හදාගන්න අවශ්‍ය දේවල් කරන්න කියලා තියෙනවා. ඒ වගේම අපේ රටේ මේ වැලියු ඇඩිෂන් කියන එකේ තේරුම පිළිබඳව තියෙන්න ඕනේ. දැන් ඛනිජ ද්‍රව්‍යයක අගය වැඩි කිරීම කියන එක අපේ රටේ ප්‍රායෝගිකව කරන්න පුළුවන් විදිහට තමයි කළ යුත්තේ.
ඒ වගේම අපේ රටට වැඩිම ඵලදායීත්වය ලැබෙන විදිහට මේ කනිජ ද්‍රව්‍ය අපනයනය කරන විදිහට policies හැදෙන්න ඕනේ. It is important to note that the companies that are involved in minerals processing right now bring in a substantial amount of foreign revenue into the country. But it is also relevant to note that we have a lot more potential to bring in a lot more revenue, if not for certain challenges that I'm going to outline for you as we move along. First and foremost, what is most important is the accessibility to raw material. It is not availability of raw material, it is accessibility of raw material which is a key factor here. Yes, Sri Lanka is geographically small, but we do have fairly rich resources available in the country. So while there are lots of acts and ordinances in place to make sure that mineral rights are safeguarded, in reality, what we see is that land rights tend to supersede the mineral rights, whereas in most other countries it is the other way around. Yes, Sri Lanka also has the necessary framework in place, but unfortunately it is not implemented in the best possible manner. ගණකාධිකරණ විෂය සඳහා අන්තර්ජාතික සුදුසුකම් පිරිනමනු ලබන ලොව ප්‍රමුඛ පෙළේ ආයතනයක් වන CPA ඔස්ට්‍රේලියා විසින් සංවිධානය කරනු ලැබූ හමුවක් පසුගියදා කොළඹදී පැවැත්වුණා. මුදල් රාජ්‍ය මත ශිහාන් සේමසිංහ මහතා සහ ශ්‍රී ලංකාවේ ඔස්ට්‍රේලියානු මහ කොමසාරිස් පෝල් ස්ටීවන් මහතා මෙම අවස්ථාවට ප්‍රධාන ආරාධිත අමුත්තන් ලෙසින් එක්වුණා. මීට අමතරව CPA ඔස්ට්‍රේලියාහි ප්‍රධාන විධායක නිලධාරී ඇන්ඩ්‍රු හන්ටර් මහතා සහ HLB ලංකා ඇඩ්වසරි හා කළමනාකාර හවුල්කරු දෙනුක් හෙට්ටිආරච්චි මහතාද මෙම අවස්ථාවට එක් වූ අතර CPA සුදුසුකම්ලාභීන් වෙත එම සහතික ප්‍රදානයද මෙහිදී සිදු කෙරුණා. Sri Lanka is the second largest South Asian country after India, and it is an important part of our international network. Our growth since the region is why we are in a position to establish a liaison's presence here in Colombo. The core services including education, training, technical support and advocacy in the accounting field have become a vital part of Sri Lanka's economy. Therefore, we are happy to have the presence of CPA Australia in Sri Lanka, which is one of the largest professional accounting bodies in the world, with members over 100 countries and regions, including more than 400 members in Sri Lanka. This marks an excellent opportunity for further development of the accounting and finance profession in Sri Lanka. The country's future growth depends on continued productivity enhancement, which in turn requires investment in skills and competitiveness, which will be enhanced by the enhanced presence of CPA Australia. As we all know, Sri Lanka has come a long way since the start of the economic crisis. We now have a historic opportunity to rectify the shortcomings that have affected Sri Lanka. The government, under the leadership of His Excellency the President Ranil Wickremesinghe, implemented a long overdue and ambitious reform agenda and engaged transparently with all our creditors and the IMF throughout the process. Fiscal consolidation strategies are a key component of the reform measures. Progressive tax reforms have been introduced that go hand in hand with tax administration reforms to have a broader tax base, better compliance, and stricter enforcement. As we have heard already this evening, CPA Australia is a strong and highly networked organisation. It has over 170,000 members in over 100 countries and 19 offices globally, including, of course, a liaison office here in Sri Lanka. CPA Australia has a remit to provide services to its members, including education, training, technical support and advocacy.
and it represents the views and concerns of the accounting profession to governments, regulators, industry and academia. In these respects, CPA Australia is a welcome contributor to enhancing the Australia-Sri Lanka partnership in the area of business engagement, but also in education and skills development. Australia and Sri Lanka have a long-term education partnership. In fact, there are over 30 Australian education institutions with a partnership or presence here in Sri Lanka, and over 13,000 Sri Lankan students who study in Australia. And this education partnership has a long-term legacy stemming back from the 1950s with the Colombo Plan right up to today, where the Australian government provides prestigious master's level scholarships for another generation of Sri Lankan students through the Australia Awards. Sri Lanka way back in 2018. Unfortunately, with the Easter attacks, 2 years of COVID, and subsequently our economic crisis, all discussions were at a standstill. I was glad I met Deborah at the World Congress of Accountants in Mumbai late last year, and she was so energetic, visionary, and of the same wavelength of my idea about CPA Australia in Sri Lanka. Hence, in a short period, we have managed to set up the local office, and with the visit of our global CEO Andrew, today is a historic moment in the finance and accounting profession in Sri Lanka. පසුගිය සතියේ කොළඹ කොටස් වෙළඳපොළ ගනුදෙනු සහ රජයේ සුරකුම්පත් වෙළඳපොළ ගනුදෙනු වෙතටයි මීළඟට අපගේ අවධානය. ශ්‍රී ලංකා මහබැංකුවේ රාජ්‍ය ණය දෙපාර්තමේන්තුව පසුගිය අගෝස්තු 2 වෙනිදා රුපියල් මිලියන 1,80,000ක භාණ්ඩාගාර බිල්පත් වෙන්දේසියක් කැඳවා තිබුණා. ඒ සඳහා රුපියල් මිලියන 36,33,308ක ලන්සු ප්‍රමාණයක් ලැබී තිබුණු අතර වෙන්දේසිය සඳහා ඉදිරිපත් කළ ප්‍රමාණයට සමපාත වන අයුරින් රුපියල් මිලියන 1,80,000ක ලන්සු පිළිගැනීමට එහිදී පියවරගෙන තිබුණා. එක් කල්පිරීමේ කාලයන්ට අදාළ බර තබන ලද සාමාන්‍ය පළදා අනුපාතිකයන්හි සුළු පහළ යාමක් මෙවර වෙන්දේසියේදී දැකගත හැකි වුණා. ගිය සතිය අපිට කියන්න පුළුවන් ඉතාමත්ම ආකර්ශනීය වැදගත් සතියක් හැටියට කොටස් වෙළඳපොළ දිස් වුණා. 31 වෙනි සඳුදා සියලු කොටස් මිල දර්ශකය ඒකක 74.53කින් ඉහළ ගියා. ඒ වගේම පිරිවැටුම බිලියන 2.8ක් වැනි සංඛ්‍යාවක් අපි දැක්කා. ඒ සාකච්ඡා වූ ගනුදෙනු හැටියට අපි දැක්කා රිචඩ් පීරිස් සමාගම, ඒ වගේම සේලාන් බැංකුව සහ හේලි සමාගම දායක වුණා. දෙවෙනි බදාදා සියලු කොටස් මිල දර්ශකය නැවත වාරයක් ඒකක 60.11කින් ඉහළ ගියා. පිරිවැටුම හැටියට බිලියන 1.1ක් දායක වුණා. සාකච්ඡා කරපු ගනුදෙනු හැටියට ජෝන් කිල්ස් හෝල්ඩින්ග්ස් සමාගම සහ නේෂන්ස් ට්‍රස්ට් බැංකුවේ ගනුදෙනු අපිට සඳහන් කරන්න පුළුවන්. ඒ වගේම 3 වෙනි බ්‍රහස්පතින්දා ඉතාමත්ම විශේෂිත දවසක් වුණා කොටස් වෙළඳපොළට. ඒකක 135.51කින් ඉහළ යන අතරේදී පිරිවැටුම බිලියන 6.6ක අගයක් ගත්තා. ඒ වගේම අපි දැක්කා විදේශ ගනුදෙනුවල මිලදී ගැනීම රුපියල් බිලියන 1.8ක් වැනි සංඛ්‍යාවකට ඉහළ යනවා. සාකච්ඡා කරපු ගනුදෙනු හැටියට NDB බැංකුව, සිරෝන් කෝල් ස්ටෝර්ස්, JK සමාගම, HNB බැංකුව සහ මෙල්ස්ටර් කෝප් සමාගමේ ගනුදෙනු අපිට සඳහන් කරන්න පුළුවන්. අන්තිම දවස වන 4 වෙනි සිකුරාදා සියලු කොටස් මිල දර්ශකය ඒකක 33.22කින් ඉහළ ගියා. පිරිවැටුම 4.3 දක්වා බිලියන 4.3 දක්වා ඉහළ ගියා. සාකච්ඡා කරපු ගනුදෙනු හැටියට JK සමාගම සහ ඩිස්ට්‍රි සමාගමේ ගනුදෙනු අපිට කියන්න පුළුවන්. මේ කාලයේදී අපි දකින විශේෂිතම දේ තමයි මුදල් කොටස් වෙළඳපොළට ගලාගෙන ඒම. එය ඉතාමත්ම සුවිශේෂී ලක්ෂණයක් හැටියට අපිට දක්වන්න පුළුවන්. මේ හේතුව නිසා, ඒ ඉල්ලුම නිසා ඉදිරියේදීත් කොටස් වෙළඳපොළ ඉතාමත්ම කාර්යබහුල වෙයි කියන අපේක්ෂාව අපිට තිබෙනවා. දැන් තවත් පුවත් කිහිපයක්.
සිංගර් ශ්‍රී ලංකා PLC ගෝලීය වශයෙන් ප්‍රමුඛතම ස්මාර්ට්ෆෝන් නිෂ්පාදකයෙකු වන විවෝහි මෙරට නිල බෙදාහරිනාලේ සත්වල් බැඳ ගැනීම පසුගියදා සිදු කෙරුණා. මෙම සහයෝගිතාව සමගින් පාරිභෝගික ජනතාවට නවීන තාක්ෂණයෙන් යුත් උසස් තත්ත්වයේ විවෝ ස්මාර්ට්ෆෝන් මිලදී ගැනීම සඳහා අවස්ථාව ලබා දෙමින් මෙරට ස්මාර්ට්ෆෝන් වෙළඳපොලේ නව පරිච්ඡේදයක් ආරම්භීමට සිංගර් සමාගම සූදානම්ෙන් සිටිනවා. විවෝහි පෙරලිකාර තාක්ෂණය සහ නව නිපැයුම් අද වන විට ලෝපුරා වඩාත් ප්‍රචලිත වී ඇති අතර මෙම හවුල්කාරීත්වය හරහා ශ්‍රී ලංකීය පාරිභෝගිකයන් වෙත ආකර්ශනීය ස්මාර්ට්ෆෝන් පෙළක් ගෙන ඒමට සිංගර් සමාගම කටයුතු කරනු ලබනවා. විවෝහි සුවිශේෂී මෝස්තර, වේගවත් ප්‍රොසෙසර්, උසස් තත්ත්වයේ කැමරා සහ ආයු කාලයෙන් වැඩි සුවිශේෂී බැටරි නිසා එම නිෂ්පාදන ජාත්‍යන්තර පිළිගැනීමකට ලක්ව තිබෙනවා. විවිධාංගීකරණය වූ විශේෂාංග සහ පිරිවිතරයන් පෙරනමමින් විවෝ සෑම පරිශීලකයෙකුගේම අද්විතීය අවශ්‍යතා සහ රෝචකත්වයන් සපුරාලනු ලබනවා. කෘතිම බුද්ධිය මගින් වැඩිදියුණු කළ ඡායාරූපකරණය, ඇඟිලි සලකුණු ස්කෑනර් සහ අධි විභේදන සංදර්ශකවලින් සමන්විත විවෝ ස්මාර්ට්ෆෝන් තාක්ෂණික නවෝත්පාදනයේ උච්චතම අවස්ථාව සංකේතවත් කරනු ඇති. සිංගහි පුළුල් අලවිජාලයෙන් නිසාම එම සමාගම ගොලිය සන්නාම ගණනාවක ශ්‍රී ලංකාවේ එකම බලයලත් බෙදාහරිනා බවට පත්ව ඇති අතර විවෝ සමග ගොඩනගාගත් සහයෝගීතාවටද එය බෙහෙවින් බලපා තිබෙනවා. පාරිභෝගික තෘප්තිය වෙනුවෙන් කැපවෙමින් විවෝ ස්මාර්ට්ෆෝන් සඳහා සුවිශේෂී අලුවෙන් පසු සේවාවක් ලබා දීමටද සිංගර් සමාගම සූදානම්ෙන් සිටිනවා. අද මේ අවස්ථාවේ විශේෂ අවස්ථාවක් වෙන්නේ සිංගර් සහ ලෝක පූජිත සන්නාමයක් වන විවෝ බ්‍රෑන්ඩ් එක. ස්මාර්ට්ෆෝන් අතරේ ප්‍රසිද්ධ බ්‍රෑන්ඩ් එකක් වන විවෝ සමාගම සිංගර් සමග පාර්ට්නර්ෂිප් එකක් ලොන්ච් කරනවා. ඉතින් අදින් පස්සේ ඒ බ්‍රෑන්ඩ් එකේ තියෙන ස්මාර්ට්ෆෝන්ස් ලංකාවේ හැමතැනම බෙදා හරින්න සිංගර් සමාගමෙන්. ඒ හින්දා අපිට හරි සන්තෝෂ දවසක්. ඉතාම හොඳ බ්‍රෑන්ඩ් එකක් වන විවෝ බ්‍රෑන්ඩ් එකකින් එන ස්මාර්ට්ෆෝන්. සිංගර් කියන්නේ කවුරුත් ලංකාවේ දන්නවා. ඉතාම වගකීමක් ඇතුව ට්‍රස්ට් ඇන්ඩ් රිලයබිලිටි ඒ වගේ තියෙන බ්‍රෑන්ඩ් එකක්. ඉතින් අපිත් සමග සම්බන්ධ වීම ගැන බොහොම සන්තෝෂයි. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා ශ්‍රී ලංකාවේ තියෙන පාරිභෝගිකයන්ට මෙම අලුත්ම අත්දැකීමක් වෙයි. මේ බ්‍රෑන්ඩ් එකෙන් හොඳ භාණ්ඩයක්, හොඳ හයි ටෙක්, ඉතාම තාක්ෂණය අතින් උසස්, ඒ වගේම ලස්සන ඩිසයින්ස් තියෙනවා. ඒවත් ඊටත් වඩා කියන්නේ හොඳ මිලකට දෙන්න පුළුවන් ස්මාර්ට්ෆෝන් එකක් අපිට නිකුත් කරන්න ලැබීම ගැන. අපි බලාපොරොත්තු වෙනවා ලංකාවේ පාරිභෝගිකයන් මෙම විවෝ බ්‍රෑන්ඩ් එකේ ස්මාර්ට්ෆෝන්ස් සිංගර් ආයතනයේ මගින් බෙදා හරින්න පටන් ගත්තාම වැඩිපුර පාවිච්චි කරයි කියලා. ඩොමිනෝස් පීසා සිය 50 වෙනි අවන්හල පසුගියදා පානදුරේදී විවෘත කළා. 2011 වසරේදී ආරම්භ වූ ඩොමිනෝස් පීසා ඉතා ශීඝ්‍රයෙන් මෙරට තුළ ව්‍යාප්ත වූ අතර එහි විවිධත්වයෙන් යුතු මෙනුව සහ දේශීය පාරිභෝගිකයන්ගේ රුචි අරුචිකම් සපුරාලන දීමනා තුළින් පාරිභෝගික ආකර්ෂණය දිනා ගැනීමට සමත් වී තිබෙනවා. ඩොමිනෝස් පීසා ගෙන එන ජොබිලන්ට් ෆුඩ්වර්ක්ස් හි ප්‍රධාන විධායක නිලධාරී සහ කළමනාකාර අධ්‍යක්ෂ සමීර් කෙතාර්පයාල් මහතාගේ සුරතින් 50 වෙනි අවන්හල විවෘත කිරීම සිදු කෙරුණා. ඒ මහතා සිය දූරදර්ශී නායකත්වය යටතේ මෙරට ඩොමිනෝස් පීසා ප්‍රචලිත කිරීම වෙනුවෙන් සුවිශේෂී කාර්යභාරයක් ඉටු කර තිබෙනවා. මෙරට ක්ෂණික සේවා අවන්හල් ක්ෂේත්‍රය ආවරණය කරමින් ශක්තිමත් අවන්හල් 50ක් ආරම්භ කිරීම තුළින් අසම රසයක් හා පහසුව සමගින් මෙරට පීසා ලෝලීන් සතුටු කිරීම සඳහා ඩොමිනෝස් පීසාහි කැපවීම මනා ලෙස පෙන්නුම් කරනු ලබනවා. ඩොමිනෝස් යනු ලොව ප්‍රමුඛතම පීසා සන්නාමය වන අතර රටවල් 90ක පැතිරි ඇති එම සන්නාමය අවන්හල් 20000කට අධික ජාලයකින් සමන්විතයි. එමෙන්ම ඉතා සුහදශීලී සේවාවක් ලබා දෙන ඩොමිනෝස් පීසා සතු කාර්යක්ෂම බෙදාහැරීමේ ජාලය හරහා මිනිත්තු 30ක් වැනි කෙටි කාලයක් තුළ සිය ඇණුම පාරිභෝගික අතට පත් කිරීම විශේෂත්වයක් වනවා. Biz Journal අදට අවසන්. ව්‍යාපාරික ලෝකයේ නවතම පුවත් සඳහා පිවිසෙන්න www.adaderanabiz.lk අපගේ ව්‍යාපාරික පුවත් වෙබ් අඩවිය වෙත. ඔබට ජයග්‍රාහී සතියක්.